ආයුබෝවන් කියලා ඔයාලා අදත් මං ආදරයෙන් චම්පී channel එකට පිළිගන්නවා. මම ඇත්තටම අද ගොඩක් කාලෙකට පස්සේ තමයි ඔයාලත් එක්ක මේ විදිහට වීඩියෝ එකකින් එකතු වෙන්නේ. ඒකට හේතුව ඇත්තටම මගේ කාර්යබහුලතාවය තමයි. හැබැයි මට පුද්ගලයෙක්ව මැසේජ් කරපු කතා කරපු ඊමේල් කරපු අයට මම පුළුවන් විදිහට රිප්ලයි කරා. මට වීඩියෝ එකක් අරගෙන ඉන්න තරම් ඇත්තටම වෙලාවක් තිබෙන්නේ නැහැ. ඒක තමයි ඒකට හේතුව. මට ඉතින් සමා වෙන්න වීඩියෝ එකක් බලාගෙන නිකන් ඔයගොල්ලන් බලාගෙන හිටියනම්. ඉතින් මේ වීඩියෝ ඇත්තටම ලොකු එකක් නෙවෙයි. මම ඔයගලන්ට දීපු පොරොන්දුවක් ඉටු කරන්නයි. ඒත් එක්කම තව පුංචි කාරණා කිහිපයක් මතක් කරන්නයි තමයි මම මේ වීඩියෝ එක හරහා බලාපොරොත්තු වෙන්නේ. එක දෙයක් තමයි මං දන්නවා මේ දවස්වල ගොඩක් අය විමසිල්ලෙන් බලනවා මේ UK වල වෙනස් වෙන රූල්ස් එක්ක කොහොමද ඔයගලන්ට බලපාන්නේ කියලා. ඉතින් මම පැහැදිලිවම කියන්න ඕනේ ඔයගොල්ලන් නර්ස් කෙනෙක් විදිහට UK එන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාලට මේ චේන්ජස් බලපාන්නේ ඒක පැහැදිලිවම කියලා තියෙනවා. අලුතින් ගෙන ආපු මේ ගේන්න ලබන අවුරුද්දේ ඉඳලා පටන් ගන්න හදන මේ new changes වලදී පැහැදිලිවම කියලා තියෙනවා එක නර්සස්ලට ඩොක්ටර්ස්ලට බලපාන්නේ නැහැ කියලා. ඉතින් ඒක ගැන ඔයගොල්ලන් උනන්දු නම් ඔයගොල්ලන්ට කියවලා බලන්න පුළුවන් වෙබ්සයිට් වලට ගිහිල්ලා නිකන් කවුරුත් කියන ඒවාට රැවටෙන්න එපා. ඔයගොල්ලන් හරියට ගිහිල්ලා බලන්න. ගවර්න්මන්ට් වෙබ්සයිට් වල තමයි ඇත්තම යන්නේ. ඒ නිසා බොරු වීඩියෝ වලට එක එක්කෙනා කියන ඒවාට පස්සෙන් ගිහිල්ලා ඕගොල්ලන් කරගෙන යන දේවල් ඔයාලා UK නර්ස් කෙනෙක් වෙන්න බලාපොරොත්තුෙන් කරන එක්සෑම්ස් ප්‍රොසෙස් එක ෆලෝ කරනවා නම් ඒවා නවත්තන්න එපා. ඒවා කිසිම චේන්ජ් එකක් වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට බලපාන්නෙත් නැහැ. ඒ නිසා ඕගොල්ලන්ට ඒ ඔපචුනිටි එක ඒ විදිහටම තියෙනවා. නර්සිං වලට එන අයට ඒ පාත් එක ඒ විදිහටම කරගෙන යන්න පුළුවන්. ඒක මම හිතන්නේ good news එකක් අපේ හැමෝටම. අනිත් දේ තමයි මට කියන්න ඕනේ මම දන්නවා දැන් ගොඩක් අය UK ඉන්න නර්ස් කෙනෙක් විදිහට ආපු නැති අයත් ඒ වගේම ලංකාවේ ඉඳලා UK ඉන්න බලන් ඉන්න අයත් මං දන්නවා මං සතුටුයි එක අතකට මට ගොඩක් අය පේනවා ගොඩක් අය OAT කරනවා CBT කරනවා ඒ process එක follow කරනවා ඕගොල්ලන් ඒක තමයි එකම මාර්ගය කියලා තේරුම් ගත්ත එක ලොකු දෙයක් මට ගොඩක් මේ මෑතකදී මේ මාසෙල් පහුගිය මාසෙ පුරාවට මං හිතන්නේ අඩුම ගන්නේ 5-6 දෙනෙක්ම OIT CBT කරගත්ත අය මට කතා කරලා ඒගොල්ලන් ඉන්ටර්විව් වලට හොස්පිටල් වලට ඉන්ටර්විව් ඔපචුනිටිස් ලබාගෙන ඉන්ටර්විව්ස් පාස් වුණා. ඉතින් මට ඒ ගැන හරි සතුටුයි. ඕගොල්ලන් තාමත් ඒ ගැන උනන්දුයි ඒ දේවල් කරන එක ගැන. ඊට අමතරව මට කියන්න ඕනේ ඊට අමතරව මට ඇහෙන දේවල් තමයි ඔයාලා මොන විදිහට UK ආවත් ලංකාවේ නර්ස් කෙනෙක් වෙලා ඉඳලා UK මොන විදිහට ආවත් මම ඔයාලට මේ රටේ අවුරුදු 19ක් හිටපු කෙනෙක් විදිහට මම ආවේ 2005 ඕගොල්ලන් වගේම මුලින්නම් පටන් අරගෙන තමයි මම මේ තත්ත්වයට දැවිලා තියෙන්නේ. හැබැයි මං ඔයාලට පැහැදිලිවම කියන්න ඕනේ අර මම ඌට කලින් වරින් වර හැම වෙලේම මතක් කරා වගේ හරි ඉවසිල්ලෙන් තමයි මේ ගමන මං ආවේ. අපිට අනුගේ රටකට ඇවිල්ලා ආපු ගමන්ම නීති කතා කරලා මේවා අපේ අයිතිවාසිකම් මේවා අපේ මේ දේවල් අර ලංකාවේ වගේ රණ්ඩු කරගෙන එහෙම අපිට කරොත් අපේ ගමන බොහොම කෙටි. ඉතින් එහෙම කරාම ඔයගොල්ලන්ගේ රෙපියුටේෂන් එක නැති කරගන්නවා ඉදිරියේ දෙන ඔපචුනිටිස් නැති කරගන්නවා. ඉතින් එහෙම කරගන්න එපා. ඕගොල්ලන් ඇවිල්ලා පොඩ්ඩක් අර අපි කියන්නේ
කය ගහනකම් කියලා තමන්ගේ දෙපායෙන් නැගිටිනකම් පොඩ්ඩක් අපිට හිත රිදෙන තැන් ඇති වෙයි, කලකිරෙන තැන් ඇති වෙයි. අම්, අනිත් අයට කියන විදිහට වැඩ කරන්න වෙයි. මොකද අපි වැඩ කරන්නේ ගොඩාක් මල්ටි කල්චරල් බැක්ග්‍රවුන්ඩ් එකක අනිත් රටවල් වල අයගේ වගේම බ්‍රිටිෂ් අයගෙත් තියෙන්න පුළුවන් මේ අපේ රට. ඒගොල්ලන්ට තමයි වැඩිපුරම කොච්චර වුණත් තියෙන්නේ හැම දෙයකම ඒ කියන්නේ සමහර තැන්වලදී අපිට ඒගොල්ලන් කියන දේවල් අහන්න. නමුත් එහෙම අවශ්‍ය නැහැ. දැන් මම අද ඉන්න තත්ත්වයේදී මම ඒගොල්ලන්ව පාලනය කරනවා. ඉතින් ඒ නිසා ඒ කාලයක් යනවා අපිට අපේ තැන හදාගන්න. එතකන් අර හරි දෙයට මේ විතරයි අපි හිත නමන්න ඕනේ. ඒතර මම කියන්නේ රණ්ඩු කරගන්න යන්න එපා. ඒ තැන්වල ප්‍රශ්න ඇති කරගන්න එපා ඉන්න තැන්වල. තමන්ට තැනක් එනවා හරි දේ වැරදි දේ කතා කරලා අපි දේවල් කරගන්න. මොකද අපි ටිකක් මුලදීම ආවහම අපේ තැන හදාගන්නකම් අපි 100% නැහැනේ. ඉතින් ඒ නිසා අපි ඒගොල්ලන්ගෙන් තමයි අපිට දේවල් ඉගෙන ගන්න වෙන්නේ. ඒ නිසා ඒ ටික ඉවසගෙන ඉන්න. ඉතින් මම ඒක ආදරෙන් කරනවා. මොකද මම ඒකට කියන්න හේතුව මට ඇහෙන සමහර අයගේ ෆීඩ්බැක් නිසා තමයි මම ඒක කිව්වේ. ඉතින් ඊට අමතරව මට කියන්න ඕනේ මං වලට මතක ඇති මම අන්තිම වීඩියෝ එකේදී ඔයගලන්ට කිව්වා මම ඔයගලන්ට ගුඩ් නිවුස් එකක් අරන් එනවා කියලා. ඉතින් ඒ ගුඩ් නිවුස් එක මොකක්ද කියලා ෂෙයා කරන්න තමයි මම දැන් හදන්නේ. ඇත්තටම මම 2024 ඒ කියන්නේ තවම සතියකින් දෙකකින් විතර ජනවාරි මාසේ මම අලුත් රෝල් එකක් පටන් ගන්නවා වෙනත් හොස්පිටල් එකක මම දැන් වැඩ කරන හොස්පිටල් එකට එකකින් අයින් වෙලා හේතුව ඒක මට තව one step forward මම දැනට වැඩ කරන්නේ මේට්‍රන් කෙනෙක් විදිහට. එතකොට මගේ අලුත් පොසිෂන් එක වෙන්නේ Deputy Head of Nursing. ඒක වෙන හොස්පිටල් එකක සර්ජිකල් ඩිවිෂන් එකේ තමයි මගේ රෝල් එක මම බාරගන්නේ. ඉතින් මං හිතනවා මං ඇත්තටම ලාංකිකයෙක් විදිහට ආඩම්බරයි මට ඒ තැනක වගේ තැනකට ලං වෙන්න පුළුවන්කම ලැබිච්ච එක ගැන. ඉතින් අර මං හැමදාම කියනවා වගේ කිසිම දෙයක් මට නිකන් ලැබිලා නැහැ. කවුරුත් ළඟට ගෙනත් දීලා නැහැ. මේ හැමදේම මගේ මහන්සියෙන් කැපවීමෙන් තමයි මම මේ තැන්වලට ළඟා වෙන්නේ. ඉතින් ඒක මං හිතනවා අපි ලංකාවේ අයටත් තව දුරටත් මට උදව් කරන්න ලොකු ඔපචුනිටිස් මට ඒ හරහා ලැබෙයි. මම දන්නා තරමට මම යන හොස්පිටල් එකේ මෑතකදී ලංකාවට ඇවිල්ලා රික්‍රූට්මන්ට් කරලා තියෙනවා අපේ නර්සස්ලව. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මට ඒ හොස්පිටල් ළඟදී ජොයින් වෙන අපේ ලංකාවේ නර්සස්ලවත් හම්බ වෙයි. එයාට අමතරව මට මම මේ පොසිෂන් එකට යන නිසා මට ඒවටත් ඉන්න ඕන වෙලා ලංකාවේ වලට තවත් උදව් කරන්න අවස්ථාව හම්බ වෙයි. ඉතින් ඕගොල්ලන් අර මම කිව්වා වගේ ඒ රික්වයර්මන්ට්ස් ඉංග්ලිෂ් රික්වයර්මන්ට්ස් ටික හදාගන්න ඔයාලට ඔපචුනිටිස් වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. ඉතින් හැබැයි අවංකව වැඩ කරොත් ඔයගලන්ගේ උනන්දුව කැපවීම අවංකකම හිතේ තියාගෙන මහන්සියෙන් වැඩ කරොත් ඔයගලන්ට කවදාවත් වැරදෙන්නේ නැහැ. ඒක මං අත්දැකීමෙන් මයි කියන්නේ. ඉතින් ඔයගොල්ලන් හැමදේම හරි දෙයට තැන දෙන්න. ඔයාලට කවදාවත් වැරදෙන්නේ නැහැ. ඉතින් මං හිතන්නේ දැන් අපි 2023 ඉවර වෙන්න බොහොම ළඟයි. ඔයගොල්ලනුත් ක්‍රිස්මස් සමරනවා ලංකාවේ. ක්‍රිස්මස් එකට සමරන්න එහෙම නැත්නම් අලුත් අවුරුද්ද 2024ට ලෑස්ති වෙනවා ඇති. ඉතින් මම ඔයාලා හැමෝටම ප්‍රාර්ථනා කරන්නේ මේ ලබන්නා වූ අලුත් අවුරුද්ද 2024 ඕගොල්ලන්ගේ හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙච්ච
සුබම සුබ 2024ක් වෙන්න කියලා. ඒ වගේම ඔයාලා ක්‍රිස්මස් සමරනවා නම් ඔයාලට මේ ක්‍රිස්මස් එක සතුටින් සාමයෙන් මේ ජය අරගෙන සමරන්න ලැබෙන්න කියලා මං ඉතින් මේ විදිහට ප්‍රාර්ථනා කරනවා. ආයි ඊළඟ වීඩියෝ එකෙත් ඔයාලට වැදගත් තොරතුරු අරගෙන මං ඉන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් දුරට ඇත්තටම ඒක අලුත් අවුරුද්දේදී වෙයි. එතකොට මට තව අලුත් දේවල් ඔයගලන්ට බෙදා ගන්න එකතු වෙලා තියෙයි. ඉතින් එතෙක් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.